අද ගේන්නේ නිවසට උතුරන්න සල්ලි ලැබෙන ආකර්ෂණය වන පාරම්පරික කෙම් ක්‍රමයක් පිළිබඳ. මෙම ක්‍රමය ඉතාමත් සාර්ථක ක්‍රමයක්. ඒ නිසා හොඳින් මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලලා අත්හදා බලන්න කියලා ඔබට ආරාධනා කරනවා. මේ සඳහා අවශ්‍ය වෙනවා ලුණු කැට. ඒ වගේම වීදුරු බෝතලයක්. වීදුරු බෝතලයක් කියන්නේ ජෑම් බෝතලයක් වගේ වීදුරු බෝතලයක්. මතක තියාගන්න, එම බෝතලය උම්මලකඩ වගේ පිළි ජාති භාවිතා කළ එකක් නොවෙන්න අවශ්‍යයි. මුලින්ම ඔබේ නිවස ලුණු වතුරෙන් හොඳින් හෝදා ගන්න. ඉන්පසුව හොඳින් පිරිසිදු කරගත් වීදුරු බෝතලය අරගෙන එම වීදුරු බෝතලේ 3/4 පමණ වෙන්න ලුණු කැට පුරවා ගන්න. ඉන්පසු ඔබ පුරවාගත් ලුණු කැට බෝතලය රැගෙන බුදු පහන ළඟට පැමිණිලා බුදු පහන තියලා අර ලුණු කැට බෝතලය මෙන්න මේ ලක්ෂ්මී මන්ත්‍රණයෙන් බලගන්වන්න. ඕම් ජය ලක්ෂ්මී නමෝ නමः. ඕම් ජය ලක්ෂ්මී නමෝ නමः. ඕම් ජය ලක්ෂ්මී නමෝ නමः. මෙන්න මේ ලක්ෂ්මී මන්ත්‍රයෙන් ඔබේ ලුණු කැට වීදුරු බෝතලය 21 පාරක් කියලා බලගන්වා ගන්න. ඉන්පසු ඔබ නිදන ඇඳේ හිස තබන පැත්තෙන් ඇඳ යටින් මෙම වීදුරු බෝතලය තබන්න. මතක තබා ගන්න, එම බෝතලයේ කට විවෘතව තබන්න. මෙය දින 21ක් පමණ තබන්න. ඉන්පසු නැවත අලුත් කරන්න. එවිට ඔබටම දැනේවි ඔබේ නිවසේ ආර්ථිකය නැත්තම් මූල්‍ය ආකර්ෂණය වැඩි වෙන ආකාරය.